वाले किला के अनु स्वर्णवाहिनी नालिकावे विकाशने उन्हें अपने दाह दशके पड़ी तंगे सिद्धगत लमाटली नाट्याग परिवर्तन कुत्या काश्य निर्माणे करपो मेटली निर्माणे हम ऐतब वसल दारु अन्नत्र अतिशीन में जनाप्रिय ना इतन वसल पहाले वकटे पासे नवतात एम नालिकावे इनमें दंग माले टेल नाट्य विकाशने भी नमा इतन मेटली नाट्य खाउरुत कीने दे यहाँ दंग माले टे रंगण दायकत्वे लबादेनी जनप्रिय रंगण शिल्पिनी वगेम गायन शिल्पिनी अक्वन नताशा पेरेरा इति मे टेली निर्माण गेन वगेम अकेलुत्म कलाकटीत ऐ मे विधि तमय पहुके दवसक पुअपत मादे साकाचावाक्यकेकत्वेमिन कथा भाकल तिपुने दंग मल टेलनाट्य मेवेती नवतत् विकाशने मिनवा आय मत अतीत अमुनियत ओ दंग मल टेलनाट्य आवृति पहलवकड़ पास नवतत् विकाशने मिन्ने एक गोडाक दिने इल्ली मत विकाशने टेलनाट्य समाज माध्यम प्रेक्षक सहन इल्लीम तिबुना दंग मल नवत विकाशने करानी कीला ए आय के इल्लीम निसा नवत वातावाक्य टेलनाट्य पेन्वनिक गेन अतर मट गोडाक सातटोई दंग मल किल कियानी टेलनाट्य विदराक निमे एक मगे जीवित विनास्कर ट्यम स्वर्ण तिलक मैं तंग माल टेलनाट्य अध्यक्षक सह तीरपीट पत्र रचना करे अह गोडक पारिसमुना मे निर्माण लमाइंट हदर निशा कथा विलाशे वचन वगेम मे इंदेन पणिमिडेगन अह वेडी अवधानिया क्यों कला तिपुना मे कथावे हटियट कथा नायिका एलिजबेथ कियाने नरक लमेक ने मेहि एया पासरे दंग वेडकराने एक मिनट किधरे अवाइकेन बलापुरत्वेन नमुत्ते पासरे ने वरद एयाटम तेरुम गन्न इड सरसनवा एयाट दंडुवम कराने नह लंकावे पासाल वेल ए वगे क्रमवेदयक नहै ते गुरुवरु लमाइ हेमोम पीडनेकिन तमाइ इन्ने मम विश्वास करण रटक विधियट अपे लंकावे अध्यापने मुलिन्म हेदनोत् रटम वेनस्वेवि कियला अपे अध्यापन क्रियावलिय मीट वडा होंदट कल हेकि बवाई मे निर्माणे ओस्से हेमोटम पेन्वन्ने दंग मालट नवतात प्रतिचारयन गैन अबट मनादी हितेन्ने अत्रम हरिम पुदुमाई विनास्म सतृदायक प्रतिचारयन मट लबेनमा लोकम प्रतिचारय मट एन्ने गेदरीन मम तवमात अत्रम दंग माल वगे कियला तमाई गेदराय ए वगे मे आलुव कियान्ने ए कथा विलाशे हसिरीम ओक्कोम एक वगे कियला कियनवा निर्माणयक विधियट एक अदरत प्रेक्षकयन हरि आदरेन वलंद गन्नवा विशेषयेन्म दंग माल प्रथम वतावट बलन पोडि लमाई हरि आशावेन मट एकेन प्रतिचारयन दक्वनवा एक अवृद्ध पहालवकट कलिन करपु निर्माणया ए दैन लमाई पवा अपिटत वडा ए निर्माणयट बेंदिला कियला कियोत हरि समहर वे दंग मल टेलनाटे एलिजबेथ वगे हसीरेन वलु एया वगे कथा करन वलु मं हिता नेन प्रतिचारयन्निक बलाती काले कोई तरम गियात निर्माणयक विधियट एक गोडक सार्थकयि कियला ऑनलाइन वेडकरण इंटरनेट लोक के इन दरुवान गे विशेष प्रतिचारयन लबेन वेंदि नेद औ अनिवार्यन्म एक मटत हिता गन्न बहै अपे परंपरावन हरि वेनास ए निर्माणे हदेन्ने समाज माध्य गेन किसीम देयक नदान युगेक नमुत इंटरनेट एकेन मुनु लोकेम दकिन दरुवान पवा दंगमाल वेलंद गन्नवा कियन एक हरिम पुदुम देयक इतिन दंगमाल निसा नताशाट मुन गेसुनु यहालु एहेलियन तवमात ओबे जीविते इन्नवा नेद ओ विशेषयेन्म मतक करन्न ओने मगे यालुवा दीनि दुरने कोटव दीनि अदरात मगे होंदमे यालुवे अपि देन्नगे यालुकम अवुरुदु 20कट वेडी अभी तेना मुनगेहिनी दंगमाल वेदिका नाटे दंगमाल की टेलनाट्य को नाट एक मगे जीवित विनास्करपु एक तरा युगया ए हंगीम वचने विस्तर करान बेह नवत नवत टेलनाट्य समग ए अतीत अपहु यणमा जीवित एक पैता कहरुना वगे हंगी मग धने विशेषण मताकरा नोनी दंगमाल टेलनाट्यट एक हत्या पिछसा संबंध ना ए समहार वेडिटियो अदर जीवत अदर नह रूपगत किरीम करला तिबुने गुरु तलावे अदाल रूपकथ किरी इवर वेला हेमोमे अनकोट ए बंदीम नतिवेनवाकिल दोट हेमोटम गोडक दुखहितुना हेमो मंडल हिटपुनिसा अवसान चवणि काटिक रूगत किरीम करान्ना तिगाक वेला किया ए काल वकवाणुव मगे जीविते हरिम सुंदर अद्दकीमा
ඉස්සර වගේ නෙමෙයි දරුවන් වෙනුවෙන් දැන් කලා නිර්මාණ හැදෙන්නේ හරි අඩු වෙන්නේ නේද? ඔව් ඒක ලොකු පාඩුවක්. සමස්තයක් ලෙස ගත්තාම මිනිසුන්ගේ රසවින්දනයේ ලොකු පසුබෑමක් තියෙනවා. ඊටත් වඩා නරක දේ තමයි ළමයි වෙනුවෙන් නිර්මාණ හැදෙන්නේ නැති එක. මෑතකදී මම දැක්කා හර්ෂණ දිසානායකගේ ගීත ළමයින්ගේ විෂය නිර්දේශයටත් ඇතුළු කරලා තියෙනවා. හර්ෂණගේ ගීත වගේම මගේ සුළඟක් වී ගීතය අවුරුදු 15කට 20කට කලින් හැදුණු ඒවා. තවමත් ඒවා ළමයින් රසවිඳිනවා. ඒත් වර්තමානයේ අලුතෙන් ළමයින්ට නිර්මාණයන් හැදෙන්නේ නැහැ. ඒක හිම වෙන්නේ ඇයි කියන එක ඇත්තටම ලොකු අඩුවක් ඉතින්. රියැලිටි තරඟ කොතෙකුත් තිබුණ අන්දක්ෂතා තියෙන ළමයින් කොතරම් හිටියත් ඕන් ඉස්මතු නොවන කාරණාව මොකක්ද? ඔව් මේ අවුරුද්දේ සුළඟක් වී ගීතයට අවුරුදු 20ක් වෙනවා. හැමෝම වගේ අදටත් මාව හඳුනගන්නේ සුළඟක් වී ගීතය ගයන කෙනා හැටියට. ඒ කාලේ ජනමාධ්‍ය හරි ප්‍රබලයි. ඒත් වර්තමානයේ සමාජ මාධ්‍ය ඉස්මතු වීමත් එක්ක කෙනෙකුගේ පැවැත්ම ජීව කාලය හරි අඩුයි. ඉස්සර අපේ නිර්මාණ අදටත් පවතිනවා. ඒ දැන් හැදෙන නිර්මාණ පවතින සුළු කාලයයි. ඒත් අවස්ථා වැඩි. අපේ කාලේ රියැලිටි වැඩසටහන් කියලා එකක් ගැන අහලවත් තිබ්බේ නැහැ. ඕනි කෙනෙකුට ගෙදර ඉඳලා හෝ YouTube channel එකක් කරන්න පුළුවන්. මේ නිසා ශේෂයට ගොඩක් ළමයි එනවා. දක්ෂතා ඉහළ මට්ටමක තියෙන දරුවන් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. රියැලිටි වැඩසටහන් වලින් ඒ දරුවන් ගැන හැමෝම දකිනවා. එහෙත් ඕන් නිස්මතු නොවෙන්නේ ඒ ජනප්‍රියත්වය පවත්වාගෙන යන්න ඒ දරුවන් දන්නේ නැති නිසා වෙන්න ඇති. දක්ෂතා වලින් ජනප්‍රිය වුණාම එතනින් එහාට ශේෂයට ඇඳිලා ඉන්න නම් හොඳ හොඳ නිර්මාණ කරන්න ඕනේ. ඒ දරුවන් හොඳ නිර්මාණයක් කළත් ඒ ජීව කාලය හරිම අඩුවෙන් තමයි පවතින්නේ. ඒක කාලානුරූපව වෙනස් වෙනවා. ඒ අතින් මම හරිම වාසනාවන්තයි. ඒ පකවානුවේ ළමා ගායිකාවක් ලෙස සහ රංගන ශිල්පිනියක් ලෙස ශේෂයට ආපු එක ගැන. විවාහයෙන් පස්සේ නතාෂා කලා ජීවිතය අත්හැරලා කියලා සමහරු කියනවා. ඒ ගැන ඔබට මොනවද කියන්න තියෙන්නේ? විවාහයට වඩා ඒක සිද්ධ වුණේ මගේ අධ්‍යාපනය නිසා. මම නීති අධ්‍යාපනයේ හදාරපු නිසා මම ඒකට වැඩි අවධානයක් යොමු කළා. ඒ වකවානුවේ ලංකාවේ හොඳම අධ්‍යක්ෂකවරු සිනමා නිර්මාණවලට ටෙලි නාට්‍යවලට මට ආරාධනා කළා. ඒ නිර්මාණවලින් ශේෂයට ආපු අය තාමත් ඉන්නවා. අපිට යම් දෙයක් ලබා ගන්න නම් තවත් දේවල් කැප කරන්න වෙනවා ඉතින්. අධ්‍යාපනයේ සඳහා මම මගේ කලා ජීවිතය කැප කළා. ඒත් එක්ක මම 2015දී නීතිඥවරියක් විදිහට දියුරුම් ලබා දෙනවා. 2015දී විවාහ වෙලා ඕස්ට්‍රේලියාවට යනවා මම. එහෙ වසර දෙක තුනක් හිටියා. මේ හැම දෙයක් නිසාම මට කලාව මගහැරුණා. විවාහය නිසා කලාව මගහැරුණා කියලා කියන්න බෑ. මොකද මගේ සැමියා ප්‍රිහාන් මට එහෙම කිසිම වාරණයක් දාලා නැහැ. එයා හැමදාම මට බනිනවා ඔයා කම්මැලි අලුත් නිර්මාණයක් කරන්නේ නැහැ කියලා. මට මගේ නිර්මාණ කරන්න සම්පූර්ණ නිදහස එයා ලබා දීලා තියෙනවා. එහෙනම් ගායනයෙන් හෝ රංගනයෙන් නැවතත් ශේෂයට එන්නේ නැත්තේ ඇයි? ඒක ඇත්තටම ප්‍රශ්නයක් තමයි. කොහොම වුණත් මම අලුත් ගීතයක් කරන්න බලාපොරොත්තු වෙන්න හිටියා. මේ කොරෝනා තත්ත්වයත් එක්ක ඒ දේවල් මගහැරුණා. ඒ වගේම පහුගිය දවසක මගේ ජීවිතයේ අවාසනාවන්ත සිද්ධවීමක් වුණා. ඒ මගේ අම්මා, ඒ කියන්නේ මගේ අත්තම්මා නැති වුණා. එතනින් එහාට මට කිසිම දෙයක් කරන්න උවමනාවක් නැති වුණා. එතනින් පසුව නැවතත් වැඩ පටන් ගන්නවා කියලා තමයි ඉන්නේ. මම මේ ශේෂයට ගෙනල්ලා මේ හැමදේම කළේ මගේ අම්මා. ඇගේ ආසාව සහ බලාපොරොත්තු වුණේ මං හොඳ නිර්මාණ කරනවා දකින්න. ඒ නිසා මං ඇය වෙනුවෙන් නිර්මාණයන් කරනවා. ගීතයක් නිර්මාණය කළා, ඒකේ රූප රචනාවක් කළා. සංස්කරණ කටයුතු ඉවරුන ගමන්ම ඒ ගීතය එළිදක්වන්න බලාපොරොත්තු වෙනවා. රංගනයටත් ටෙලි නාට්‍ය කිහිපයකින්ම ආරාධනා ලැබුණා. ඒව හොඳ නිර්මාණයන්. අනිවාර්යෙන් මේ දේවල් වලට සම්බන්ධ වෙනවා. නතාෂාගේ රූපය වෙනස් වීම ගැන එදා ඉඳලා අද වෙනකම්ම විවිධ කටකතාවන් හැදෙනවා නේද? ඔව් මං කියන්නම්, මේ සිද්ධිය ළඟදී සිදුවීමක්. සමාජ මාධ්‍ය ජාලාවල සුදු වෙන්න ඉන්ජෙක්ෂන් එකක් විකුණන පේජ් එකක් තිබුණා මගේ ඡායාරූප දාලා. මම ඒ ගැන දන්නේ නැහැ. මම එයාට ඇමතුමක් අරගෙන වෙනත් කෙනෙක් වගේ විස්තර ඇහුවාම එයාලා කිව්වේ නතාෂා ගහන්නෙත් අපේ ඉන්ජෙක්ෂන් එකක් අරගෙන කියලා. මම නතාෂා පෙරේරා මම කවද්ද ඔයාලගෙන් ඉන්ජෙක්ෂන් එක ගත්තේ කියලා ඊට පස්සේ මම ඔවුන්ගෙන් අහපුවාම ඔවුන් මගෙන් සමාව අරගෙන ඒ ඡායාරූප වෙනස් කළා. මේ වගේ බොරු ප්‍රචාරයන් සෑහෙන්න ගියපු කාලයක් තිබුණා. මම ඉන්ජෙක්ෂන් ගහලා සුදු වුණා කියලා ගොසිප් හැදුනා. මම ඒ වගේ දේවල් භාවිත කරන්නේ නැහැ. හැමෝම ලස්සනට ඉන්න ඕනේ. මමත් හරි ආසයි ලස්සනට ඉන්න. ඒත් ඒකට ශරීරයට අහිතකර දේවල් භාවිතා කළොත් හානිය වෙන්නේ අපිටමයි. ඒ නිසා මගේ නම භාවිතා කරලා ව්‍යාජ රූපලාවන්‍ය කටයුතු කරන අයට රැවටෙන්න එපා කියලා මං හැමෝගෙන්ම ඉල්ලනවා. ප්‍රියාන් ගැන මතක් කරමු නේද? ඔව් දැන් අවුරුදු 6කට වැඩි අපි විවාහ වෙලා කිසිම ප්‍රශ්නයක් ගැටලුවක් නැතිව අපි සතුටින් ජීවත් වෙනවා. අපි දෙන්න එකට නිර්මාණ කරන්නේ නැහැ. ප්‍රිහාන් යායට පායනා ගීතේ ගායනා කරලා දැන් අවුරුදු 11ක් වෙනවා. ඊට පස්සේ ਉਹ ව්‍යාපාර කටයුතුත් එක්ක කාර්යබහුල වුණා.
මම කැමති ප්‍රිහාන් නැවතත් නව නිර්මාණයකින් ගායන ශේෂයට එනවට ඉදිරියේදී ඔහුලත් වැඩක් කරයි කියලා මම බලාපොරොත්තු වෙන්නේ ඉන්නවා. දඟමාල පෙන්වන දඟමල්ලක් හදන්න බලාපොරොත්තුවක් නැත. ඔහු ඇත්තටම හරියට බැලුවොත් දරුවෙක්ට දඟමාලට හෙළනාටිය පෙන්වන්න පුළුවන් වයසක තමයි දැන් මම ඉන්නේ. ඒ දරුවෙක් හදන්න නම් දැනට බලාපොරොත්තුවක් නැහැ. ප්‍රියාන් තවමත් පොඩි ළමයෙක් වගේ. අපි දෙන්නා මේ ගැන හිතලා නැහැ. ඉදිරියේදී බලමු ඉතින්. නතාෂාගේ රසිකයන්ට මොනවද කියන්න තියෙන්නේ? මට සමාජ මාධ්‍ය වලින් ගොඩක් පණිවිඩ එවනවා. ඒ හැම එකකටම මම පුළුවන් විදියට ප්‍රතිචාරයන් දක්වනවා. හැමදාම මේ වගේම මට ආදරේ දෙන්න කියලා මම හැමෝගෙන් ඉල්ලනවා. ඒ වගේම කොහේදී හරි මාව දැක්කොත් මම ඒක කතා කරන්න. මම එහෙම කතා කරන කෙනෙක්. මම ආඩම්බරයි කියලා හිතන්න එපා. ගොඩක් අය හිතන්නේ මම ආඩම්බර කෙනෙක් කියලා. මම එන ධන්නේවත් නැතිව එහෙම නිගමන වලට එන්නේ ඇයි කියලා ඇත්තටම මන් දන්නේ නැහැ. මම දැන් ශේෂයට ඇවිල්ලා අවුරුදු 20ක් මම එදා ඉඳලා මේ වෙනකම්ම නිර්මාණ කරලා තියෙන හරි අතලොස්සයි. ඒත් හැමෝටම මාව මතකයි. ඒ කියන්නේ මම ගොඩක් සතුට වෙනවා කියලායි. අය අවසාන වශයෙන් සඳහන් කරලා තිබුණේ. අපගේ channel එක තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම මෙන්න මේ bell button එක active කළොත් අපේ channel එකට එකතු වෙන නවතම video ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමට දමතක් කරන්න එපා.